කොහෙද අනේ මේ පද්ද පද්ද යන්නේ? කියන්නේම නෑ. පද්ද පද්ද යන ගමන් ආසෙ නැද්ද මේ චූටි පැටියෙක් ගෙදර අරගෙන යන්න? කරන්න තියෙන්නේ මෙච්චරයි. බලමුද ඔයා අපේ පේජ් එක ෆලෝ කරලා තියනවද කියලා. TikTok ඉන්නවද? ඉන්නවා. හරි. බලමු එහෙනම් රොයල් ඇක්වේරියම් කියන පේජ් එක ෆලෝ කරලා තියනවද කියලා. ඔව්, රොයල් ඇක්වේරියම්. TikTok එකේ. ෆලෝ කරලා තියෙනවා නම් මේ වගේ කියුට් හැම්ස්ටර් කෙනෙක් අරගෙන යන්න පුළුවන් ගෙදර. A few moments later. හරි. ෆලෝ කරලා තියෙන්නේ. හරි. ඉතින් ඔයාට ෆලෝ කරලා තියෙන හින්දා මේ හැම්ස්ටර් ගෙදර අරගෙන යන්න පුළුවන්. පරිස්සමෙන් බලා ගන්න ඕන හොඳේ. ඈ මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ යන්න. මේ ඉතින් මේ වගේ හරි, පරිස්සමෙන් අල්ලගන්න. මෙතනින් අල්ලගන්න. හරි. ඒ විතරක් නෙමෙයි, රොයල් ඇක්වේරියම් ලයික් කරන, කමෙන්ට් කරන, ෆලෝ කරන, රීපෝස්ට් කරන ලකි විනර්ස්ලා තුන් දෙනෙක්ට අපි දෙනවා පර්ෂියන් කැට් කෙනෙක්, ෂී ට්සු පපි කෙනෙක්, ලකි ෆිෂ් කෙනෙක්. ඉතින් කරන්න තියෙන්නේ මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන එක විතරයි. ඉතින් මේ වගේ කියුට්ම කියුට් ගිෆ්ට් එකක් අරගෙන පද්ද පද්ද ගෙදර යන්න මොකද කරන්න ඕනේ? රොයල් ඇක්වේරියම් ෆලෝ කරන්න.